සබ්බේ බුද්ධා ලප්පත්තා පච්චේකානං ච බලං අරහන්තානං චේදේන රක්ඛම් බන්ධාමි සබ්බසෝ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච බලං අරහන්තානං චේදේන රක්ඛම් බන්ධාමි සබ්බසෝ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච බලං අරහන්තානං චේදේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. කෝරළේවත්ත ශ්‍රී ධර්මාලෝක විහාරස්ථානයේ අභිනවයෙන් ඉදිවෙන මෙත්මුනි රඳුන්ගේ තීන්ත ආලේප කිරීමේ කටයුත්තයි මේ මොහොතේ ආරම්භ වෙමින් පවතින්නේ. ඒ නිසා මේ අවස්ථාවේ චිත්‍ර ශිල්පී මහත්මයාටත් නිදුක් නිරෝග සම්පන්නිය, ආයුර ආරෝග්‍ය සම්පන්නිය සලසා ගන්නට මේ පින් හේතු උපකාර වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා.